විශාල ආදරයෙන් මම පිළිගන්නවා. අද මම හදන්න යන්නේ තේ බොන වෙලාවට කන විශේෂ කෑමක් හදන්න. අපි එහෙනම් ඒකට අවශ්‍ය දේවල් මොනවද කියලා බලමු. මුලින්ම අපි රොටි මිශ්‍රණය හැදීම සඳහා ඒවා සකස් කරගන්න හදන්නේ. පාන් පිටි 500යි, රසපදමට ලුණු, පාන් පිටි ඇනීම සඳහා වතුර. අපි එහෙනම් පාන් පිටි ටික මුලින්ම අනා ගනිමු. දැන් පාන් පිටියකට අපි ලුණු දාගත්තා. ඊළඟට ඇනීම සඳහා වතුර දාගන්න. පාන් පිටියකට ටික ටික වතුර දාලා පිටි මිශ්‍රණය හදාගන්න. මෙන්න මේ විදියට අතේ නොගෑවෙන තාලෙට පිටුලිය නා ගන්න. අහලා තියෙනවා හවසට රොටි හදන්නේ පැය 3-4ක් පිපීම සඳහා. මේ තියෙන්නේ අපි දැන් පැය 2කට කලින් හදාගත්ත පිටි මිශ්‍රණය. රොටි තැම්බීම සඳහා. හැබැයි රොටිම නෙමෙයි. මම මේ පිටි මිශ්‍රණය මෙහෙම ගත්තේ මෙන්න මේ විදියට කඩා ගැනීම සඳහා පොඩි පොඩියට. මේ රොටි සෑදීම සඳහා අපි දානවා මැදට කවල මිශ්‍රණයක්. මේ මිශ්‍රණයට වුවමනා දේවල් තමයි මම දැන් පෙන්නන්නේ. රට ලුණු ගෙඩි 2ක ලුණු. අවු මිරිස් කරල් 3ක්. එංගුරු සුදු ලුණු ස්වල්පයක්. කරපුංචා, රසපදමට ලුණු, ගම්මිරිස් ස්වල්පයක්, කහ ස්වල්පයක්, බැදගත් සූදුරු කුඩු ස්වල්පයක්, කෑලි මිරිස් මේස හැඳි 2ක්, තම්බාගත් අල 250ක අල, තම්බා කපාගත් බිත්තර 4ක්. අපි එහෙනම් සාදා ගන්නා ආකාරය බලමු. දැන් මිශ්‍රණය හදා ගැනීම සඳහා මේ චාච්චියට තෙල් වක් කරන්න හදන්න. සුදුලුණු ඉඟුරු තෙල් කරා පුරාණ ගෑම. අම්බල පාට වෙනකම් මේවා වැදගත්. කරපොංචා. අවු මිරිස්. රසපදමට ලුණු. මිශ්‍රණයට කහත් එකතු කරා. කෑලි එකතු කරා. සුවඳ කුඩු එකතු කරා. අපි ඉස්කෝ මේ මිශ්‍රණයට මාළු සැමන් එකතු කරගන්න පුළුවන්. මේ අපි බිත්තර එකතු කරන්න නිසා අරවා පාවිච්චි කරන්න ගත්තේ නැහැ. මස් මාළු කන්නේ නැති කෙනෙකුට බිත්තර වුවමනා වෙන්නේ නැහැ. මිශ්‍රණය මෙහෙම හදාගෙන මේ රොටි හදන්න පුළුවන්. අපි එහෙනම් රොටි සාදා ගන්න ආකාරය බලමු.
ගාස් පානට යාන්තම් තෙල් චුට්ටක් දාලා තමයි මේ රොටි ගුලි දාන්නේ. යාන්තම් පොඩි ටිකයි දාන්නේ තෙල්. ඒක ඒ චාච්චියේ උලාලා මේ රොටි දැම්මම හරි. අර පැත්ත මේ පැත්ත ගහ ටිකක් තියාලා ඕනේ රොටිය හරි ගස්සගෙන බාන්න. පුතාලා දකින්න ඇතිනේ අපි දැන් මේ රොටි හදා ගන්නවා. ඒ විදිහට රොටි හදලා දූල පුතාලා කාලා බලලා එහි ඇති ගුණ දෝෂ මාහට කියන්න. මේ වගේ තවත් රසබර වීඩියෝ එකකින් දූල පුතාලා පසුව හමු වෙමු. දූල පුතාලට බුදු සරණයි දෙවි පිහිට.